Hello everyone, welcome back to our YouTube channel Essence of Ceylon. ඉතින් හැමදාමත් වෙනස් අත්දැකීම් එක්ක ඔයාලව හම්බ වෙන අපි අද ඔයාලව එක්කන් යන්න හදන්නේ අපේ මේ පුංචි වගාව ගැන පුංචි පුංචි අත්දැකීම් ඔයාලත් එක්ක බෙදා ගන්න. ඉතින් සීතල මීදුමත් එක්ක තනි වෙලා ඉන්න ගමන් කරපු අපේ පුංචි කැරට් වගාවේ රන් අස්වැන්න තමයි මේ. ඉතින් මේ හැම දෙයකටම සහයෝගය දක්වගෙන අපිත් එක්කම ඉන්නපු අපේ වැඩ කරන කට්ටිය තමයි මේ අදත් අපිට අස්වනු නිලන්න උදව් වෙන්නේ. ඉතින් ඔයාලත් වගාවක් කරපු කෙනෙක් නම් ඒ වගේ අත්දැකීමක් තියෙනවා නම් පුංචි කාලේ ඉඳලම ඒ පැල බලාගෙන උස්මහත් වුණාට පස්සේ මේ වගේ පළදාවක් නෙලද්දි දැනෙන සතුට ඔයාලට අමුතුවෙන් කියන්න ඕන නැහැ. පේනවනේ ඔයාට ලැබෙන පුංචි වෙලාව හරි මේ වගේ ප්‍රයෝජනවත් දෙයකට යොදවන්න පුළුවන් නම් ඔයාට ඒකෙන් ලැබෙන මෙන්ටල් රිලැක්සේෂන් එක එහෙම නැත්නම් අවසානයේදී ලැබෙන මානසික තෘප්තිය මිල කරන්න බැරි වේවි. ඒ වගේම තමන් ඉගෙනගත්තු ෆීල්ඩ් එකේ දේවල් නිදහසේ ඇප්ලයි කරන්න පුළුවන් විදිහේ ජොබ් එකක් හම් වෙන එකත් එක අතකින් ලොකු වාසනාවක්. පේනවනේ these are hands of expertise. මේගොල්ලන්ගේ එක්ස්පීරියන්ස් එක ගොඩනැගෙන නොලෙජ් එක අපි පොතේ පතේ උගන්නන දේවල් වලට වඩා ගොඩක් වෙලාවට ඉස්සරහින් ඉන්න අවස්ථා මට හම්බ වෙලා තියෙනවා. කැරට් වගා කරන ගොඩාක් පළාත්වල මේ කැරට් කොලේ අවසානයේදී අහක දානවා. ඒ කියන්නේ විසි කරලා දානවා. හැබැයි අපි මේ ක්‍රොප් එක ඕගනික් විදියට කරපු නිසා මේ කොළවල කිසිම වසක් විසක් නැහැ කියලා අපි දන්න නිසා මේ කොළ අපි කෑමට ගත්තා. කැරට් කොළ මැල්ලුමක් සම්බෝලයක් කියන්නේ වා සුපර් ඕසම්. ඔයාලා ට්‍රයි කරලම් බලන්න ඕන. හැබැයි ඕගනිකලි කරපු තැනක් නම් වඩා හොඳයි. ඉතින් අපි මේ වගාව නම් ඇත්තටම ලොකුවට කරපු වගාවක් නෙමෙයි. මේක ඇත්තටම මොඩල් ෆාම් එකක් විදියට මොඩල් ඕගනික් ගාඩන් එකක් විදියට තමයි අපේ මේ පිටිපස්සේ තියෙන බෑක්යාඩ් එකේ ඉඩකඩ පාවිච්චි කරලා අපි කරන්නේ. කන්වෙන්ෂනල් ෆාමිං සිස්ටම් එකකදී වගේ නෙවෙයි ඕගනිකලි එහෙම නැත්නම් ඕගනික් ක්‍රමයට වගාවක් කරගෙන යද්දී කෘමි හානි ඊට පස්සේ රෝග පලිබෝධ වලින් එන හානි ප්‍රමාණය වැඩි. ඒව පාලනය කරගන්නත් හරිම අමාරුයි. හැබැයි එහෙම කරන්න පුළුවන් විශේෂ ක්‍රම තියෙනවා. ඔයාලා දන්න මෙතනී ලෝකයේ දැන් යන අලුත් ට්‍රෙන්ඩ් එක තමයි ඕගනික් ෆාමිං. මොකද මිනිස්සුන්ට කෘමිනාශක කෘෂි රසායන සහ අනිකුත් ඔය තියෙන රසායන වර්ග පාවිච්චියෙන් නිසා ඇතිවන රෝග ප්‍රමාණය වැඩි. පේනවනේ බැහැල තියෙන බැහිල් කොහොමද අලි? අලබෝග වගාවෙද්දි බිම් සැකසීම ඉතාමත් වැදගත් වෙනවා. මොකද ඔයාලා බිම හදද්දී හොඳට ගැඹුරට පොළොව හදලා තිබුණොත් තමයි කැරට් වගේ බෝගවල අල හොඳට දැක ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ තමයි ඒ වෙච්ච මහන්සිවල ප්‍රතිඵලය වෙලා තියෙන්නේ. ෆර්ටිලයිසර්ස් අද සින්තටික් එන්හැන්ස්මන්ට් නැති නිසා අර ඔයාලා දකින මෝල් ගස් වගේ කැරට්ටල් නම් අපේ වගාවේ හිම ලොකුවට බලාගන්න බෑ. එකක් දෙකක් තියෙනවා. නමුත් ගොඩක් ඒවා ඔය චූටි චූටි කූරු වගේ ඒවා තමයි තියෙන්නේ. විශේෂයෙන් ඉතින් අර මං ඉස්සෙල්ල ඔයාලට කිව්වා වගේ එළවලු වගාවල් වලදී බොහෝමයක් ලෙඩවල් නම් අනිවාර්යෙන්ම එනවා.
ඉතින් මේ අපි වල්ට පෙන්න යන්න යන්නේ ඒ වගේ ලෙඩක්. මේ කැරට්වලට බහුල ලෙඩක්. මේක හැදුන කියන්නේ සදා සොත්පි. මේ තියෙන්නේ කැරට් සොෆ්රොට් ර්වීනියා කැරට් වෝර කියලා බැක්ටීරිය එකක් ඉන්ෆෙක්ට් වෙලා තමයි කැරට්වල අලවලට මේ ලෙඩේ හැදෙන්නේ. මේක හැදුන කියන්නේ ඔයාලට හරියට බලාගන්න බැරි වුණොතින් මුළු කැරට් වගාවම විනාශ වෙලා යන්න මහා කාලයක් ගත වෙන්නේ නැහැ. අලේ කුණු වෙලා ගිහිල්ලා කොළේ හොඳට තියෙනවා කාලයක් යනකම්. නමුත් කොළ ටික හොඳට තිබුණට අලේ මන්ට කුණු වෙලා යනවා. තිබ්බ වැඩත් එක්ක ඉතින් උදේවරුේ නම් කැරට් ගලවන්න වෙලාවක් තිබුණා. ඉතින් මේ හවස් වරුවේ තමයි අපි කට්ටිය එකතුලා මේ ටික ගලවන්න හැදුවේ. හැබැයි මේ වෙලාවේ පොඩි වැස්සකුත් ගියා. වැස්ස කියලා තේරෙන්නේ නැහැ. තෙමේගෙනම ඉතින් අපි මේ දැන් අල ගලවගෙන ගලවගෙන යනවා. ඔයාලට දැනිලා තියෙනවද කැරට් කොළවල සුවඳ? ඒ කියන්නේ ෆීල්ඩ් එකෙන් කැරට්වල ගලවද්දී ඒ කැරට් කොළවලින් දැනෙන සුවඳ. මම නම් ආසම කරන සුවඳක් තමයි ඒක. ඒක ඇත්තටම ඇබ්බැහි වෙන සුළුයි. ඔය අතරවාරි තව එකක් කියන්න තව පොඩ්ඩෙන් අමතක වෙනවා. ඔය අස්සේ ලීක්ස් ගස් වගේකුත් තිබ්බා. අපි ඔන්න ඒ ටිකත් ඔයම ගලවලා ගත්තා අපේ කුස්සියට පාවිච්චියට ගන්න. මේ උදේ පාන්දර ලීක්ස් ගලවන ගමන් යන්න තිබ්බ ගමනකුත් පැත්තක දාලා ලීක්ස් ගලවන්න පටන් ගත්ත. මොකද ඒව මෝරලා ගියොතින් එයාලටත් නෑ අපිටත් නෑ පොළවටත් නෑ. ඔන්න ඉතින් අපි පුංචි වගාවේ පොඩි පොඩි අත්දැකීම් ටිකක් අපි අද ඔයාලත් එක්ක බෙදාගත්තා. එහෙනම් කට්ටිය අදට අපි ගිහිල්ලා නම් අමතක කරන්න එපා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මේ වගේ අලුත් අත්දැකීම් වලට. Essence of Ceylon. Bye bye.